ආයිබෝන් හැමෝටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හම්බ වෙන්නවා මගේ අලුත් පාඩමත් අරන්. ඉතින් අදත් ලස්සන වාක්‍ය, ඒ කියන්නේ ලස්සන වැදගත් වටින වාක්‍ය තුනක් උගන්වනවා. මේ වාක්‍ය තුනත් ඉගෙනගෙන මේ වගේ තව වාක්‍ය නිර්මාණය කරන්න ඕගොල්ලෝ. මේ වාක්‍ය තුනට විතරක් කොටු වෙන්න එපා. හරි? මේ වගේ දිග වාක්‍ය පාවිච්චි කරන්න. Tamanම නිර්මාණය කරන්න. හරි මේවා කතා කරන්න ප්‍රැක්ටිස් කරන්න පුළුවන් තරම් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ දින වාක්‍ය තුනට විතරක් කොටු වෙන්න එපා මේකේ වචන වෙනස් කරලා මේකේ තියෙන දේවල් වෙනස් කරලා Tamanට කැමති දෙයක් කියන්න වැරදුනාට කමක් නැහැ වැරදි කතා කරන්න එක සැරයක් මෙන්න මේක කියන්නත් ඕනේ මේ පාඩම් ටික මේ වාක්‍ය තුනක් උගන්වන පාඩම් මාලාව ගැලපෙන්නේ ඇත්තටම ඉංග්‍රීසි දැන් යම් කිසි දුරකට කතා කරන කට්ටියට විතරයි. නැතුව මුලින් ඉඳන් ඉගෙන ගන්න කට්ටියට මේ පාඩම් ගැලපෙන්නේ නැහැ. එහෙම මුලින් ඉඳන් යන කට්ටිය ඉන්නවනම් මගේ මුල්ම පාඩම් ටික බලාගෙන එන්න. මොකද මේ පාඩම් බැලුවොත් ඔයගොල්ලොන්ට මම කියන්නේ මේ මුලින් ඉඳන් යන කෙනෙක් මේ පාඩම් බැලුවොත් එපා වෙන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාවම. මොකද තේරුම් ගන්න අමාරු හින්දා. මේ පාඩම් මුලින් යන කෙනෙක්ට ගැලපෙන්නේ නැහැ. ඉතින් මේ පාඩම් ටික හරියට අධ්‍යයනය කරොත්, ඒ කියන්නේ මේ පාඩම් ටික හරියට ඔයගොල්ලෝ මේ වීඩියෝස් ටික බලලා ප්‍රැක්ටිස් කරොත්, ඔයාගේ ඉංග්‍රීසි කතනය අපිට next level එකට ගෙනියන්න පුළුවන්. හරි? ඒකින්ද හරියට වැඩ කරමු. මේ පාඩම් වලදී, ඒ කියන්නේ මේ වාක්‍ය වලදී මම ගොඩාක්ම use කරන්නේ passive voice කියන දේ. ඉතින් මේ passive voice පාවිච්චි කරන්නේ කොහොමද? ඒ ටික තමයි මම මේ දැන් ලොකු කාලෙක ඉඳලා උගන්වගෙන එන්නේ. හරි. එහෙනම් කතා ඇති. අපි බලමු එහෙනම් මොනවද අද ඉගෙන ගන්න තියෙන වාක්‍ය තුන කියලා. ඒ වාක්‍ය තුනෙන් පළවෙනි වාක්‍ය විදියට තියෙන්නේ cash rewards will be given to individuals who provide information leading to the seizure of illegal firearms and explosives. බලන්න එක සැරයක් ආපහු. Cash rewards will be given to individuals who provide information leading to the seizure of illegal firearms and explosives. මේකේ තියෙන වචන වල මුලින්ම තේරුම් බලමු. අමාරු දේවල් මේ firearms ගිනිඅවි කියන එක. හරි තුවක්කු ගිනිඅවි අන්න ඒ වගේ අදහස එන්නේ. ඊට පස්සේ explosives ඒ කියන්නේ මොකද්ද? පුපුරන ද්‍රව්‍ය කියන එක. explosives. ඊට පස්සේ තව තියෙනවා cash rewards. ඒ කියන්නේ මුදල් ත්‍යාග කියන අදහස. හරි? give කියන එක දන්නවා individuals කියන පුද්ගලයෝ කියන අදහස. provide කියන ලබා දෙනවා කියන එක. information තොරතුරු කියන අදහස. leading to මේ කියන්නේ මේ සම්බන්ධයෙන් මොනව සම්බන්ධයෙන්ද? leading to the seizure ඒ කියන්නේ seize කරනවා කියන එක ඔයගොල්ලෝ දන්නවා. ඒ කියන්නේ අල්ලනවා කියන අදහස. right? seizure ඒ කියන්නේ අල්ලා ගැනීම කියන අදහස. right? seizure of illegal firearms and explosives. ඒ කියන්නේ මේ නීති විරෝධී ගිනිඅවි පුපුරන ද්‍රව්‍ය අල්ලා ගැනීමට කියන අදහස මෙතන එන්නේ. මොකද්ද දෙන්නේ? ඒ අල්ලා ගැනීමට තොරතුරු සපයන කාටද? පුද්ගලයන්ට. මොනවද දෙන්නේ? බලන්න. cash rewards මුදල් ත්‍යාග දෙනවලු. බලන්න ඔක හැදිලා තියෙන හැටි. cash rewards දෙනවා. දේවි cash rewards ඔන්න passive voice. cash rewards will be given. cash rewards will be given. මුදල් ත්‍යාගය ලබා දේවි. cash rewards will be given. කාටද? given to individuals. පුද්ගලයන්ට. to individuals. කවුද මේ පුද්ගලයෝ? මොන පුද්ගලයන්ටද මේ cash rewards දෙන්නේ? who provide ලබා දෙන පුද්ගලයන්ට. මොනව ලබා දෙනද? who provide information. තොරතුරු ලබා දෙන පුද්ගලයන්ට තමයි මේ මුදල් ත්‍යාග දෙන්න යන්නේ. මුදල් ත්‍යාගي දෙන්නේ මේ පුද්ගලයන්ට. මොන පුද්ගලයන්ටද? තොරතුරු සපයන පුද්ගලයන්ට. මොන තොරතුරුද? ඊට පස්සේ තියෙනවා information leading to the seizure of illegal firearms and explosives. illegal firearms ගැන, ඒ වගේම explosives ගැන තොරතුරු සපයන පුද්ගලයන්ට තමයි මේ cash rewards දෙන්නේ. ඉතින් මම හිතනවා මේකේ වැඩි දුර පැහැදිලි කරන්න දෙයක් නැහැ. මේක තේරෙනවා ඇති කියලා. හැබැයි මම මේ පැහැදිලි කරාට ඔයගොල්ලෝ හිතන්න හොඳට මේක මෙහෙම වෙන්න බෑද? ඇයි මේක මෙහෙම ආවේ? මෙතන මෙහෙම වෙන්න බෑද? මේ වචනයක් මෙතනට දාන්න බෑද? ඇයි මේකම දැම්මේ? ඒවා තමන් කල්පනා කරන්න. තමන් කල්පනා කරලා මොනවා හරි ගැටලුවක් තිබ්බොත් සඳුදා අඟහරුවා උදේ 11 දවල් 1 අතර මට කෝල් එකක් දෙන්න. මම දන්න දේවල් කියලා දෙන්න. මම මේ හැම දෙයක්ම දන්න කෙනෙක් නෙමෙයි. මාත් හැමදාම මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න කෙනෙක්. ඉතින් මම දන්න දේවල් ඔයාලට කියලා දෙනවා. මොනවා හරි ගැටලුවක් තිබ්බොත් අහන්න දන්න දේවල් කියලා දෙන්න. තේරුණාද? right. අපි බලමු දෙවෙනි වාක්‍යය මොකක්ද කියලා. දෙවෙනි වාක්‍ය විදියට තියෙන්නේ there are no legal provisions in Sri Lanka to protect the consumers from online businesses which are widespread at present. බලන්න අපෝ එක සැරයක්. There are no legal provisions in Sri Lanka to protect the consumers from online businesses which are widespread at present. Which are widespread at present. මේකේ වචන ටික මුලින් බලමු. at present කියන්නේ මේ වර්තමානයේ දැනට කියන අදහස. widespread කියන්නේ බහුලව පැතිරිලා තියෙනවා කියන අදහස. right. ඊට පස්සේ තියෙනවා online businesses. ඒක දාන්නම් online මාර්ගින් කරන ව්‍යාපාර කියන අදහස. ඊට පස්සේ consumers කියන්නේ පාරිභෝගිකයෝ කියන අදහස.
ඊට පස්සේ තියෙන protect කරනවා ආරක්ෂා කරනවා. There are no legal provisions. ලංකාවේ නීති ප්‍රතිපාදන නෑලු. There are no legal provisions. අපි මෙහෙම කිව්වොත් there are legal provisions. legal provisions තියෙනවා. There are legal provisions. There are no legal provisions. හරි? legal provisions නැහැ. නීති ප්‍රතිපාදන නැහැ කියන අදහස තියෙන්නේ. හැබැයි මේක passive voice එක නෙමෙයි හොඳේ. ඒකත් මතක තියාගන්න. There are no මේ කැල. There are no legal provisions in Sri Lanka. There are no legal provisions in Sri Lanka. මොකකටද මේ නැත්තේ? නීති ප්‍රතිපාදන නැත්තේ මොකකටද? To protect the consumers. පාරිභෝගිකයන් මේ කියන්නේ consumers ලව ආරක්ෂා කරන්න නීති ප්‍රතිපාදන නෑලු. මොන වලින් ආරක්ෂා කරන්නද? From online businesses. From මෙන්න මේකේ මොකකින්ද? Online businesses. මේ online businesses කියන්නේ online ව්‍යාපාර වලින් ආරක්ෂා කරන්න කියන අදහස. From online businesses මේ මොනවද මේ online ව්‍යාපාර? Which are මේ which එකකින් සම්බන්ධ කරනවා. මේ online ව්‍යාපාර ගොඩක් පැතිරලා තියෙනවා කියන අදහස. Which are widespread at present. Which are widespread at present. ඒ කියන්නේ දැනට බහුලව පැතිරිලා තියෙන මේ online ව්‍යාපාර වලින් consumers ලව ආරක්ෂා කරන්න දැනට නීති ප්‍රතිපාදන නෑලු කොහෙද? ලංකාවේ. දැන් මේ මෙතන හරි ලස්සන එකක් තියෙනවා. මේකේ passive voice එකක් නෑ. නමුත් there are no legal provisions in Sri Lanka to protect the consumers from online businesses. එතනට වෙනකන් පැහැදිලි කියලා මම දන්නවා. දැන් මෙතන මේ online business කියන එක තමයි පොඩ්ඩක් විස්තර කරලා තියෙන්නේ මේ from online businesses which are widespread at present. දැන් ඔක උනා නවත්තන්න තිබ්බා. There are no legal provisions in Sri Lanka to protect the consumers from online businesses කියලා. හරි. ඔතනින් වාක්‍ය නවත්තන්න තිබ්බා. හැබැයි ඔතන තව ටිකක් වාක්‍ය ලස්සන කරන්න තව ටිකක් විස්තර කරලා තියෙනවා මේ online businesses කියන දේ තව චුට්ටක් විස්තර කරලා තියෙනවා. online businesses which are widespread. මේ මෙතන passive voice එකක් නෙමෙයි මේ මෙතන widespread කියන්නේ ඒ කියන්නේ adjective එකක් විදිහට ගන්න. ඒ කියන්නේ බහුලව පැතිරලා තියෙනවා. It is widespread. ඒක බහුලව පැතිරලා තියෙන දෙයක්. හරි? එහෙම කියන්න පුළුවන්. හරි? ඔන්න ඔකත් ඉගෙන ගන්න මේ which are widespread at present. ඔන්න ඔක චුට්ටක් හිමීට කල්පනා කරලා බලන්න. මම හිතනවා ඔකත් තේරෙන්නේ නැති කියලා. බලමු අන්තිම වාක්‍යය මොකක්ද කියලා. අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ The minister assured that the amendments to the bill proposed by the state minister will be considered later. බලන්න එකේ තේරුම මොකක්ද කියලා. තේරුම් බලන්න කලින් මේකේ තියෙන වචනවල තේරුම් බලමු. ඒකින් එක මිනිස්ටර් කියන එක කෙනා දන්නවද? මිනිස්ටර් අමාත්‍යවරයා assure කරනවා කියන්නේ මොකද්ද? සහතික වෙනවා කියන අදහස. That the amendments කියන්නේ සංශෝධන to the bill කියන්නේ මේ මෙතන පනත කියන අදහස. propose කරනවා කියන්නේ යෝජනා කරනවා කියන අදහස. the state minister රාජ්‍ය අමාත්‍යවරයා consider කරනවා සලකා බලනවා later පසුව. දැන් මේකේ තියෙන්නේ the minister assured minister අමාත්‍යවරයා සහතික වුණා කියන අදහස. assured that the amendments to the bill මේ පනතට සංශෝධන the amendments to the bill එකට පනතට සංශෝධන proposed by the state minister ඒ කියන්නේ මේ state minister විසින් මේ පනතට යෝජනා කරපු amendments සංශෝධන ඔන්න will be considered later පසුව සලකා බලනවා කියන අදහස තමයි උතන වෙන්නේ. ඉතින් මෙන්න මේ වාක්‍යය මෙන්න මෙහෙම හිතන්නකෝ. මේ ඔක්කොම අමතක කරලා the amendments කියන වචනේ ගන්නකො. the amendments ඊට පස්සේ will be considered later. the amendments සංශෝධන will be considered සලකා බලාවි later පස්සේ. කියන්නේ සංශෝධන පස්සේ සලකා බලාවි කියන අදහස. the amendments කියන එක තමයි විස්තර කරලා තියෙන්නේ. මේ මොන amendments මොන සංශෝධනද? මොකද්ද මේකේ meaning එක? හරි මේක තව ටිකක් විස්තර කරනවා. the amendments කියන එක විස්තර කරනවා. the amendments to the bill මේ පනතට තියෙන සංශෝධන කවුද මේක යෝජනා කරේ? proposed by the state minister. ඒ කියන්නේ මේ රාජ්‍ය අමාත්‍යවරයා විසින් යෝජනා කරපු මේ පනතට සංශෝධන. හරි? අන්න ඒ සංශෝධන ඊට පස්සේ කියනවා will be considered later. පස්සේ සලකා බලනවා කියන අදහස. තේරුණා නේද? මේක කවුද සහතික කළේ? මුලින්ම කියනවා the minister assured. අමාත්‍යවරයා මේක සහතික කළා කියන අදහස. සහතික කළේ කවුද? අමාත්‍යවරයා. the minister. දැන් මෙතන the minister කියලා තියෙනවා. ඊට පස්සේ තියෙනවා the state minister කියලා. ඔක පටල ගන්න එපා. හරි? ඔක පටල ගන්න එපා. ඔතන ඇමතිලා දෙන්නෙක් ගැන කතා කරනවා. අමාත්‍යවරයාත් ඉන්නවා. ඊට පස්සේ රාජ්‍ය අමාත්‍යවරයාත් ඉන්නවා. ඉතින් ඕක ඔය විදිහට තේරුම් ගන්න. ඉතින් මේකේ ලොකු දෙයක් නැහැ. හිමීට කල්පනා කරන්න. මේකේ තියෙන්නේ සාමාන්‍ය වාක්‍ය ලියන්න පුළුවන්. දැන් මේක මම ඉස්සෙල්ලා කිව්වා වගේ the amendments will be considered later කියලා කියන්න පුළුවන්. නමුත් මේක විස්තර කරන්න එපේ. හරි? දෙයක් විස්තර කරන්න ඕනේ. මොන amendmentsද? මොන සංශෝධනද? කවුද මේක යෝජනා කළේ? හරි?
අන්න ඒ වගේ දේවල් තමයි මේ විස්තර කරලා තියෙන්නේ. ඒකෙන් තමයි මේ වාක්‍ය දික් වෙන්නේ. ඉතින් වාක්‍ය දික් කරනකොට අපිට කැමති විදිහට දික් කරන්න බෑ. ඒකට අදාළ වචන තියෙනවා. තේරුණානේ? ඉතින් ඒ වගේව දාලා දික් කරන්න හරි ලස්සනයි. ඉතින් මම හිතනවා අද මම මේ කියලා දුන්න වාක්‍ය තුන හොඳටම තේරෙන්නේ නැති කියලා මේවා හොඳට ප්‍රැක්ටිස් කරන්න. පොත්වලට සීමා කරන්න එපා. කට ඇරලා වැරදි ප්‍රැක්ටිස් කරන්න. එතකොට තමයි මේ ටික ඔළුවට දාගන්න පුළුවන්. ඒ වගේම අලුත් දෙයක් ඕගොල්ලෝ නිර්මාණය කරන්න පුළුවන් වෙන්නේ මේවා වැරදි හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරොත්. කොහොමද කට ඇරලා හිතින් නෙමෙයි. ගොඩාක් කට්ටිය හිතින් කරන එක සම්පූර්ණ වැරදි දෙයක්. ඉතින් ඒ වගේම මම කියන්න ඕනේ මගේ නම් ගිරුවෙනි සචිත්‍ර කරන Real Start Pro කියන YouTube channel එක තියෙනවා. ඒක පොඩි දරුවන්ට ඒ වගේම දෙමව්පියන්ට කාට උනත් ඒ channel එකත් ගැලපෙනවා. ඉතින් ඒ channel එකෙත් ඉංග්‍රීසි කතනය හරියට උගන්වනවා. යන්න ඒ channel එකටත් ඒ වගේම ලංකාවේ තියෙන අනිත් YouTube channels උත් බලන්න. බලලා තමන්ගේ ඉංග්‍රීසි දැනුම දිනු කරගන්න. එහෙනම් ලබන සතියේත් මම මේ වගේම වටින වාක්‍ය තුනක් වටින පාඩමක් අරන් එන්න. ඉතින් මේ හම්බ වෙනකම් මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ. හැමෝටම ආයුබෝවන්.